ආයිබෝවන් කොහොමද ඉතින් ඔයගොල්ලන්ට මම මේ සතියේ ඔයගොල්ලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ අපේ මේකප් පාඩමේ ඉතිරි කොටස. ඉතින් ගොඩක් දෙනෙක් අහලා තිබ්බා මේකප් පාඩම කරන්නේ නැද්ද කියලා. මොකද ස්කින් එක සම්බන්ධ දේවල් ගොඩක් කියලා දීපු නිසා. ඉතින් මං හිතුවා අපි දැන් මේකප් එක නැවැත්තුවානේ ෆවුන්ඩේෂන් එක අපි කරා. එතකොට අයිබ්‍රෝ දෙක හදාගත්තා. ඉතින් ඊගාව පියවර තමයි අපේ S2 ලස්සන කරගන්න කොහොමද අපි නිවැරදිව අයි මේකප් එක කරගන්නේ කියලා. ඉතින් අයි මේකප් එක ගත්තාම අයි මේකප් එකේ කොටස් බොහොමයක් තියෙනවා. ඉගෙන ගත යුතු ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් මූලික පාඩම, ඒ කියන්නේ බේසික් එක, අයි මේකප් එකේ තියෙන බේසික් එක තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකත් ඉගෙනගෙන එතකොට අනිත් අයි මේකප් කියලා දෙනකොට ඔයගලන්ට මේක උපයෝගී කරගෙන ලස්සන අයි මේකප් එකක් කරගන්න. එහෙනම් අපි බලමු කොහොමද අයි මේකප් එකක් කරගන්නේ කියලා. මේකප් එකක විශේෂ වෙන්නේ අයි මේකප් එක. ඉතින් අයි මේකප් එක ලස්සනට කරගත්තාම අපේ සම්පූර්ණ මේකප් එකම හරිම ලස්සනට අපිට පේනවා. අයි මේකප් එකක තව විශේෂත්වයක් තියෙනවා. ඒ තමයි අයි මේකප් එකකින් අපිට කියන්න පුළුවන් අපේ මේකප් එකේ වර්ගය මොන වගේද කියලා. මේකප් එකක වර්ග බෙදෙන්නේ අයි මේකප් එකෙන්. ඒ කියන්නේ ඔයගොල්ලෝ අහලා තියෙනවා ගෝල්ඩ් මේකප්, එතකොට සිල්වර් මේකප්, ග්ලෑම් මේකප් වගේ මේකප් වර්ග. ඉතින් මේ මේකප් වර්ග එකින් එකට බෙදෙන්නේ අයි මේකප් එක අනුව. ඉතින් ඒ නිසා අයි මේකප් එකක් කරනකොට මේ හැම දේ ගැනම දැනුවත් වෙලා තියෙන එක ඉතාමත්ම වැදගත්. අයි මේකප් එකක් කරනකොට අපි ෆවුන්ඩේෂන් එකක් කරන්න පෙර සූදානම් වුණා වගේම අයි මේකප් එකකදීත් අපේ ඇහැ පෙර සූදානමක් කරගන්න ඕන. ඉතින් අයි ප්‍රයිමර්, ඔයාලට මතක ඇති ෆවුන්ඩේෂන් එක කරන්න කලින් අපි ප්‍රයිමර් එකක් යූස් කරා මේකප් එක හොඳට රඳා පවත්වා ගන්න. ඉතින් ඒ වගේම අපේ අයි මේකප් එකකදී eyeshadow හොඳින් blend වෙන්න සහ අයි මේකප් එක ලස්සනට කරගන්න අපි ප්‍රයිමර් එකක් යූස් කරන්න ඕන. මේකට අයි ප්‍රයිමර් කියලා වෙනම ප්‍රයිමර් වර්ගයක් තියෙනවා. ඉතින් ඒක භාවිතා කරන්න පුළුවන් නම් වඩාත් හොඳයි. එහෙම නැතිනම් ඔයගොල්ලෝ මූණට පාවිච්චි කරන අයි ප්‍රයිමර් එකම අපේ ඇහැට අයි ප්‍රයිමර් එකක් විදියට යූස් කරන්නත් පුළුවන්. මම අයි ප්‍රයිමර් එක විදියටත් පාවිච්චි කරන්නේ එදා ෆවුන්ඩේෂන් එක කරන්න යොදාගත්ත ප්‍රයිමර් එකමයි. ඉතින් මෙන්න මේ ආකාරයට ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලට මතක ඇති මේ ප්‍රයිමර් එක. ඉතින් මේ ප්‍රයිමර් එක මේ විදියට ඔයාලට පුළුවන් ඇහැ උඩ ආලේප කරගන්න. කවුරු හරි කැමති නම් අයි ප්‍රයිමර් එකක්ම භාවිතා කරන්න ඔයාලට මිලදී ගන්න පුළුවන් අයි ප්‍රයිමර් එකකුත්. අයි ප්‍රයිමර් එක යූස් කරාට පස්සේ අපිට පුළුවන් අපේ ඇහැට ෆවුන්ඩේෂන් එකක් ආලේප කරන්න. ඉතින් ගොඩක් දෙනෙක් අපි මුණට ගාන ෆවුන්ඩේෂන් එකම භාවිතා කරනවා. නමුත් අපි eyeshadow භාවිතා කරනකොට eyeshadow එකේ ලස්සන රඳා පවතින්නේ හොඳින් blend වුණ තරමට. ඉතින් ඒ නිසා concealer එකකින් ඔයගොල්ලෝගේ eye foundation එක කරගන්නවා නම් ඒක ගොඩාක් වැදගත්. මේ තියෙන්නේ මගේ Maybelline concealer එක. ඉතින් මේක භාවිතා කරන්නේ කොහොමද, කොයි ආකාරයෙන්ද කියලා ඉදිරි වීඩියෝ වලදී ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. මේක මූණට භාවිතා කරන concealer එකක්. ඉතින් මම මේක eye foundation එක විදියට අද භාවිතා කරනවා. අයි මේකප් එකක් කරනකොට eyeshadow භාවිතා කරනකොට විශේෂයෙන්ම අපි අවධානය යොමු කරන්න ඕන අපි මොනවෙන්ද මේවා ආලේප කරන්නේ කියලා. eyeshadow pack එකක් එක්ක එන එකක් තමයි මෙන්න මේක. මේකෙන් තමයි අපි හුඟ දෙනෙක් ගොඩක් වෙලාවට eyeshadow ආලේප කරගන්නේ. නමුත් මේක වෘත්තීමය මට්ටමේ මේකප් එකකට සුදුසු වෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයගොල්ලෝ ලස්සනට මේකප් එකේ eyeshadow එක කරගන්නවා නම් මේ වගේ පින්සලකින් ආලේප කරන එකට වඩා ඔයාලට පුළුවන් මේ වගේ eyeshadow brush set එකක් ලබා ගන්න. ඉතින් ඉතා අඩු මුදල් වලට මේවා වෙළඳපොලෙන් ලබා ගන්න පුළුවන්. ඒක ගොඩාක් ප්‍රොෆෙෂනල් මට්ටමේ, එහෙමත් නැත්නම් වෘත්තීමය මට්ටමේ මේකප් එකකදී ලස්සනට අයි මේකප් එක කරගන්න පුළුවන් වෙනවා. අපි අයි මේකප් එකක් කරනකොට ප්‍රධාන වශයෙන් අපි eyeshadow ආලේප කරන ස්ථාන තියෙනවා. ඉතින් ඒ ස්ථාන තමයි දැන් මම ඇඳලා පෙන්වන්න හදන්නේ.
අයි මේකප් එකකදී අපේ ඇහි කෝණ එක. එහෙම නැත්නම් මෙන්න මේ ප්‍රදේශය. මෙන්න මේ කොටස ප්‍රධාන වශයෙන් අයි මේකප් එකකදී අපි ලස්සනටම කරගන්න ඕන කොටසක්. ඊගාවට මෙන්න මේ කොටස. මේ කොටසත් අපි අයි මේකප් එකකදී අවධානය යොමු කරන්න ඕන කොටසක්. ඊට පස්සේ මෙන්න මේ කොටස සහ මෙන්න මේ කොටස. මෙන්න මේ කොටස් ටික තමයි අපි අයි මේකප් එකකදී අපේ eyeshadow blend කරලා ලස්සනට හදාගන්න කොටස් ටික. දැන් මම මේ පෙන්නපු ආකාරයට eyeshadow භාවිතා කරලා පෙන්වන්න තමයි සූදානම් වෙන්නේ. අපි මුලින්ම ඇහැ උඩට තනි කලර් එකක්, මැට් කලර් එකක් භාවිතා කරන්න ඕන. සම්පූර්ණ ඇහැම එක කලර් එකකට ගන්න. මොකද සමහර අයගේ ඇස් වටා කළු වීම තියෙනවා. එතකොට ඇහැ උඩ ගිලිච්ච ස්වභාවය තියෙනවා. ඉතින් මේ හැමදේම අවම කරගන්න ඕන eyeshadow එකකින් අයි මේකප් එක කරන්න කලින්. ඉතින් ඒ නිසා මම මගේ අයි මේකප් එකේ බේසික් කලර් එක විදියට මෙන්න මේ කලර් එක තමයි භාවිතා කරන්නේ. දැන් මම ඔන්න eyeshadow ආලේප කිරීම ආරම්භ කරන්න තමයි හදන්නේ. ඉතින් මුලින්ම අපි මේකප් එක අයි මේකප් එක eyeshadow භාවිතා කිරීමේදී ආරම්භ කරන්නේ මෙන්න මේ කෝණයකේ eyeshadow ආලේප කිරීමෙන්. අපි හැම වෙලාවෙම ඒ කෝණයකට eyeshadow භාවිතා කරන්න ඕන. අපි ඇඳන් ඉන්න ඇඳුමේ වර්ණයේ තද පාටකින්. දැන් මම ඇඳන් ඉන්නේ රතු වර්ණය. ඉතින් මම ඊටමත් තද රතු වර්ණයකින් තමයි මේ කොටස ආලේප කරගන්න බලාපොරොත්තු වෙන්නේ. මෙන්න මේ කලර් එක ආලේප කරගන්නවා. මොකද ගොඩක් තද වර්ණයක් තමයි ඇහි කොනට එන්න ඕන. දැන් ඒ ආකාරයෙන් මේ කොනේ විතරක් අපි හොඳින් මේක බ්ලෙන්ඩ් කරගන්න ඕන. හැබැයි ඒක මැදට ගේන්න එපා. මෙන්න මේ කොනේ විතරයි ඒ ආකාරයෙන් බ්ලෙන්ඩ් කරන්න. හැම වෙලාවෙම ඇහි කෝණයකේ eyeshadow ආලේප කරනකොට මේ වගේ angle brush එකක් භාවිතා කරන්න අමතක කරන්න එපා. මොකද මේ angle brush එකේ තියෙන හැඩෙන් අපිට අපේ ඇහි තියෙන හැඩය ඉස්මතු කරන්න පහසු වෙනවා. ඒ නිසා angle brush එකක් භාවිතා කරන්න හැම වෙලාවකම eyeshadow එක මෙන්න මේ කෝණයක eyeshadow කරන විට. ඊට පස්සේ අපි eyeshadow භාවිතා කරන්නේ මෙන්න මේ මැද කොටසට. අපි හැම වෙලාවෙම මේ මැද කොටසට eyeshadow භාවිතා කරනකොට අග ආලේප කරපු eyeshadow එකට වඩා ලා පාටක් තමයි මැදට ආලේප කරන්නේ. මොකද අපි පුළුවන් තරම් අපේ ඇහි හැඩය, ඒ කියන්නේ අපේ ඇහි හැඩය සාමාන්‍යයෙන් ගෝලාකාරයි. එහෙම නැත්නම් බෝලයක්නේ. ඉතින් මේ බෝලෙදී අපි මෙන්න මේ කොටස highlight කරන්න ඕන. ඉතින් ඒ නිසා හැම වෙලාවකම මේ කොනේ ආලේප කරපු eyeshadow එකට වඩා ලා පාටක් මේ මැද, එහෙමත් නැත්නම් මේ බෝලයේ පේන කොටස ආලේප කරන්න අමතක කරන්න එපා. ඉතින් ඒ ඇහි මැද කොටසේ ආලේප කරන්නේ මම මෙන්න මේ කලර් එක. දැන් ඔයාලට පේනවා ඇති මම භාවිතා කරන බ්‍රෂ් එක. පැත්තලි බ්‍රෂ් එකක් තමයි මම මේ සඳහා භාවිතා කරන්නේ. මොකද එතකොට ආලේප කරන්න පහසුයි. ඊට පස්සේ අපි මෙන්න මේ අපි ඇහි කෝණයකට භාවිතා කරපු කලර් එකයි දැන් භාවිතා කරපු කලර් එකයි දෙක මෙන්න මෙතෙන්දනේ අපි එකතු වෙන්නේ. ඉතින් ඒ දෙක පොඩ්ඩක් මෙන්න මේ ආකාරයට අපි බ්ලෙන්ඩ් කරගන්න ඕන.
එතකොට වෙන වෙනම කලර්ස් පේන්නේ නැහැ. ලස්සනට කලර් එක පේනවා. eyeshadow භාවිතා කරන්න තියෙන්නේ. මම මේ කොටසට මම මේ කෝණ එකට යොදාගත්ත කලර් එකම ආලේප කරනවා. ඉතින් අපි බලමු කොහොමද ඒක ආලේප කරගන්නේ කියලා. පැහැදිලි ඇති කියලා මම විශ්වාස කරනවා. ඊගාවට 4 වෙනි කොටස තමයි අපිට eyeshadow ආලේප කරන්න තියෙන්නේ. ඉතින් 4 වෙනි කොටස මෙන්න මේ highlight කරන කොටස. ඉතින් ඒ ටිකෙත් eyeshadow භාවිතා කරලා බලමු. ඒකට මම භාවිතා කරන්නේ මෙන්න මේ color එක. පැහැදිලි වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. මූලික වශයෙන් කොහොමද අපි eyeshadow එකක් ආලේප කිරීමේදී කරන්න ඕන පියවරවල්. ඉතින් මේ ආකාරයට ඕගොල්ලෝ කැමති වර්ණ රටා එකතු කරගෙන eyeshadow නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඉදිරි වීඩියෝ වලදී මම කියලා දෙන්නම් තව තවත් ලස්සන eye makeup කරගන්න විදිය. ඉතින් මේ තමයි eyeshadow එකේ basic එක. ඉතින් මේ අනුව පුළුවන් අපිට තව තව ලස්සන eyeshadow නිර්මාණය කරගන්න. eye makeup එක මෙතනින් නවතින්නේ නැහැ. ඉතින් eye makeup එකේ තව කොටස් ගණනාවක් තියෙනවා. ඉතින් ඒවා හෙමින් එකින් එක ඉතාමත් පැහැදිලිව කියලා දෙන්න මම උත්සාහ කරනවා. නැත්තම් මට පුළුවන් එකම වීඩියෝ එකකින් මේ විදියට කරන්න කියලා පෙන්නන්න. නමුත් ඒක තේරුමක් නැහැ. ඉතින් ඒ නිසා ඔයාලා ඉගෙන ගන්න කෙනෙක් නම් පැහැදිලිව මම කියලා දෙන්න එපායි. අන්න ඒ නිසා තමයි මෙහෙම එකින් එක කඩ ඔයාලට වීඩියෝස් වලින් කියලා දෙන්නේ. එහෙනම් ඉදිරි වීඩියෝ වලදී මම කියලා දෙන්නම් තවත් මේකප් සම්බන්ධව විශේෂ දේවල්. ඒ වගේම තව eye makeup එකේ ඉතිරි කොටස් තියෙනවා. ඉතින් අපි ඒවත් ඉදිරි වීඩියෝ වලදී නරඹමු. ඉතින් ලබන සතියේ ආයෙමත් අපි ස්කින් කෙයාර් සම්බන්ධ වීඩියෝස් වලට යමු. ඉතින් එතකන් ඔයාලට පුළුවන් මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්නත්. ලබන සතියේ හමු වෙනකම් එහෙනම් ගිහිල්ලා එන්නම්.